ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ආස්මී හදන හැටි. මම ආස්මී හැදීමට අවශ්‍ය නානු සකසා ගන්න බණ්ඩක්ක වලින්. ඉතින් මම යොදාගන්නේ මෙහි කඩවල කෑලි කපලා පැකට් කරලා අධිශීත කරනවල තියෙන බණ්ඩක්ක. ඔයාලට බණ්ඩක්ක කරල්ලා අරගෙන ඒවා කුඩා කෑලි වලට කපලත් අරගන්න පුළුවන්. විශේෂයෙන් පිට රටවල ඉන්න අයට මේ ක්‍රමයට පහසුවෙන් ආස්මී හදාගන්න පුළුවන්. මොකද පිට රටවල ඉන්න අපිට දවල් කුරුදු නැති නිසා බණ්ඩක්ක යොදාගෙන මේ ආස්මී ලේසියෙන් වගේම ඉතාම රසවත්ව හදාගන්න පුළුවන්. මම දන්නවා ලංකාවේ වුණත් ඔයාලට දවල් කුරුදු හොයාගන්න අමාරුයිනේ. ඉතින් ඔයාලත් බණ්ඩක්ක යොදාගෙන මේ ක්‍රමයට ආස්මී හදලා බලන්නකෝ. අපිට ආස්මී හැදීමට අවශ්‍ය වෙන්නේ හාල් පිටි ග්‍රෑම් 200ක්, බණ්ඩක්ක ග්‍රෑම් 200ක්, ලුණු තේ හැඳි කාලක්, මිටි පොල් කිරි කෝප්පයක් සහ නානු සැදීමට වතුර කෝප්ප කාලක්. සහ මීට අමතරව අපිට ආස්මී බැදීමට තෙල් සහ ආස්මී වලට දැමීමට පැණිත් අවශ්‍ය වෙනවා. ඔයාලා මේ බණ්ඩක්ක ටික භාජනයට දාලා හිටන් වතුරක් දාලා පැය 2ක් විතර තියන්න. එහෙම තියලා හිටන් ඊට පැය 2කින් විතර ඊට පස්සේ මේ විදියට අතින් හොඳට පොඩි කරන්න. එහෙම නැත්නම් ඔයාලට බ්ලෙන්ඩරේට එක වටයක් 2ක් විතර චූට්ටක් දාලා කරකවලා හිටන් ගන්න. කෑලි ටික කැපෙන්න. ඊට පස්සේ එහෙම නැත්නම් මෙහෙම හොඳින් අතින් පොඩි කර කර නානු හදා ගන්න ඕනේ. ඔයාලා වතුර වැඩි කරගන්න එපා. අපි දැන් මේ පොඩි කරගත්ත බණ්ඩක්ක ටික හොඳ පිරිසිදු රෙදි කෑල්ලකට දාලා හිටන් පෙරා ගන්න ඕනේ. මේ වගේ රෙදි කෑල්ලකට දාලා හිටන් හොඳට තද කරලා පෙරන්න. එතකොට මේ ලස්සනට සුදුවට නානු වෙනවා. අපේ දවුල් කුරුදු වලින් ගන්නකොට මෙච්චර සුදුවට නානු ගන්න හරි අමාරුයි. හොඳ උපුවට නානු ටික ගන්න පුළුවන්. වතුර වැඩි කරගන්න එපා. ඔයාලා වතුර ටිකක් දාලා නානු හදාගන්න. වතුර වැඩි වුණොත් එහෙම ආස්මී එක හදාගන්න අමාරුයි. දැන් මේ අපි පෙරාගත්ත නානු ටික මම කප් එකකට දැම්මා. මේ බලන්න හොඳ උකුවට තියෙනවා නානුවේ. මේ වගේ උකුවට නානු එක තියෙන්න ඕනේ. මේ තියෙන්නේ මං ගන්න හාල් පිටි එක. මේ පිටි එක ගොඩාක් සිනිඳුයි. පවුඩර් එකක් වගේ. ඒක නිසා මම මේක හලන්නේ නැහැ. මේක මං ආප්ප හදන්නත් ඉතිය ආප්ප හදන්නත් දෙකටම පාවිච්චි කරන්නේ මේ තියෙන පැකට් කරපු පිටි එකක්. ඔයාලා ලංකාවේදී පිටි කොටලා ගන්නවා නම් හාල් එක පැය 3ක් විතර පෙගෙන්න තියලා ඊට පස්සේ පිටි කොටලා හිටන් මේ වගේ පෙනේරකින් සිදුරු ළඟ තියෙන පෙනේරකින් හලලා ඊට පස්සේ ආයේ මල් පීස් රෙදි කෑල්ලකින් පෙරලපු හාල් පිටි ගන්න. මම දැන් පිටියකට ලුණු තේ හැඳි කාලක් දාලා හොඳ උපු මිටි කිරියකකින් මේ පිටි එක අනා ගන්නවා. ඔයාලා මේ පිටි එක අනනකොට එකපාරට ගොඩාක් කිරි දාන්න එපා. ටික ටික දාලා හිටන් අර අපි ආප්පවලට පිටි අනන්නේ යන්නේ විදියට තද ඩෝ එකක් එන විදියට මේ පිටි එක අනා ගන්න. මම පොල් කිරි විදියට යොදාගත්තේ මෙහි කෑන් කරලා තියෙන පොල් කිරි. ඔයාලට පොල් කිරි පවුඩර් පාවිච්චි කරන්නත් පුළුවන්. හැබැයි ඔයාලා පොල් ගාලා පොල් මිරිකලා ගන්නවා නම් ඒ පොල් කිරි නැවතත් කලින් වගේම බණ්ඩක්ක පෙරුවා වගේම ඒ රෙදි කෑල්ලෙන් පෙරලා හිටන් ගන්න. දැන් මේ ඩෝ එක මේ වගේ තදට තියෙන්න ඕනේ මේ. තද ඩෝ එකක් තියෙන්න ඕනේ. ගොඩක් වතුර වැඩි කරගත්තේ නැති තද ඩෝ එකක්. බලන්න මේ අතින් අල්ලපුවාම මේක අතේ ඇලෙන්නේ නැහැ. අපි දැන් මේ පිටියකට නානු හිමිහිට පොඩ්ඩක් මෙම එක පාට ගන්න එපා. ගොඩාක් එනවා නානු උකුත් නිසා. ටික ටික දාලා හිටන් අපි මේ
පිටිය කනා ගමු. මේ වගේ හොඳට නානු ටික දාලා අනන්න. මේක ගොඩක් මේ වගේ මෙහෙම කරලා බීට් කරන්න යන්න එපා. පරිස්සමට නානු කැඩෙන්නේ නැති විදිහට පරිස්සමට අනගන්න. අපි තව නානු ටිකක් දාමු. නානු දානකොට ගොඩාක් පරිස්සම් වෙන්න. මොකද මේ නානු එකපාරට එනවා ගොඩක්. එතකොට නානු වැඩි වෙන්න පුළුවන්. අර ටක් ගාලා ගොඩාක් එනවා. අපි තව නානු චුට්ටක් දාමු. මේක තාම මේ උකු වැඩි මේ නානු මේ අපේ පිටියක. දැන් දානකොට ගොඩක් පරිස්සමට දාන්න. මම තා චූට්ටක් දානවා. තා චූට්ටක් කුගතිය වැඩි වගේ. ඒ ඇති වෙයි. දැන් මේ බලන්න දැන් මේ මික්ස්චර් එක ගානට ඇවිත් තියෙනවා. මෙහෙම අත උස්සලා බලනකොට මේ රැලි ඔම් බාන්න කැඩෙන්නේ නැතුව වැටෙනවා හොඳට. ආයෙ පාරක් බලමු. මම ඔයාලට දාලා පෙන්නන්නම් මගේ ආස්මී වක් කරන භාජනයටත්. ලංකාවේ ඉන්න අයට නම් ආස්මී හැන්දක් හොයාගන්න පුළුවන්. ඒ වුණාට විදේශ රටවල ඉන්න අපිට මෙහෙම හොයාගන්න නැහැ. ඒකින්ද මම මේ වගේ උපකරණයක් හදාගත්තා. කිරිටින් එකකට මේ වගේ හිල් විදලා මේ වගේ ටොන් එකකුත් අරගෙන හැන්ඩල් එක විදියට ටොන් එක තමයි පාවිච්චි කරන්න යන්නේ. මේ වගේ රබර් බෑන්ඩ් එකක් දාගත්තාම මෙතනින් තද වෙලා හිටිනවා. දැන් බලන්න මම මේකට දාගත්තා මේ රැලි හොඳට වැටෙනවා කැඩෙන්නේ නැතුව පල්ලෙහාට. අපිට ආස්මී වල හැඩය ගන්න තාච්චිය ගොඩක් බලපානවා. ඒකින්ද ඔයාලා අපි ලංකාවේ ආප්පු වෙන තාච්චි තියෙන්නේ. ඒ තාච්චියක්ම අරගන්න ආස්මී හදන්න. ආප්පු වෙන තාච්චියම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. තාච්චිය විශාල වුණොත් පළලින් වැඩි වුණොත් ඔයාලගේ ආස්මිය ලොකුවටත් ගන්න පුළුවන්. තාච්චිය කුඩා වුණොත් ඉතින් ආස්මියත් කුඩාවට තමයි එන්නේ. එහෙනම් දැන් අපි ආස්මී හදලා බලමු. මේ වගේ හොඳට කැඩෙන්නේ නැතුව පල්ලෙහාට වැටෙන්න ඕනේ. අපි තාච්චියට දාලා බලමු. තාච්චියක් හොඳට රත් වෙලා තියෙන්න ඕනේ. වැට අපි 6ක් 7ක් විතර දානවා. මැද්දටත් දානවා. අනිත් පැත්තට වට 5ක් 6ක් දාන්න. දැන් ඇති. ඊට පස්සේ මේ වටේ තියෙන රැලි ටිකක් ඇතුළට අරගෙන හදාගෙන අපි දැන් මේක නමන්න ඕනේ. මෙන්න මෙහෙම. මේ දෙපැත්තත් ලස්සනට එකතු කරගන්න. ඊට පස්සේ මෙහෙම තියලා හිට මේ පැත්තෙන් තල්ලු කරනකොට මේ ආස්මියක හොඳට පිම්බිලා එනවා. අනිත් පැත්තත් දාගන්න. මේ බලන්න හරි ලස්සන සුදුවට හොඳට එනවා. මේ රැලි ගොඩාක් හීනි. රැලි ගොඩාක් හීනියට තියෙද්දි ආස්මීක හරි සොෆ්ට්. දැන් ඇති අපි ගොඩාක් බදින්න ඕනේ. අපි දෙවෙනි පාරත් බදිනවානේ. දැන් ඒක ඇති. අපි දාගමු එකට. තෙල් ටිකක් පෙරෙන්න තියලා.
අතටත් ටිකක් දාගන්නවා. ගොඩක් හිමින්ම නෙමෙයි අත ටිකක් වේගෙන් යන්න ඕනේ. මේ වටේ තියෙන රැලි ටිකත් අපි ඇතුළට එකතු කරගමු. නැත්තම් ටිකක් කැතයි වගේ. පරක්කු නොවි අපි නමා ගන්නත් ඕනේ. නැත්තම් තාච්චියේ රස්නේ වැඩි වුණොත් අපිට නමන්න බෑ. ඔය දැන් ඒක චුට්ටක් වැඩි වුණා වගේ. ඒක නමන්න බෑ. හැබැයි මම මේක මේ විදිහටම තියලා හිටන් ගන්නවා. අපි ආයෙමත් මේක දෙවෙනි පාර නම් බදිනවානේ. දවස් 3-4ක් තියලා හිටන් මේක අපි දෙවෙනි පාර බදිනවා. එතකොට ආයෙමත් මේක සොෆ්ට් වෙනවා. එතකොට ආයෙමත් මේක නමන්න පුළුවන්. මම ආයෙ ඔයාලට දෙවෙනි පාර බදිද්දි මේක කොහොමද නමන්නේ කියලා පෙන්නන්නම්. දැන් ඒකත් ඇති. මම මේ වගේ මේ කප් එකකට දාගත්තා මේ අපේ මික්සර් එක. එතකොට අපිට මේක දාගන්න ලේසියින්ද. අපි ඉක්මනට නමාගමු එක තාච්චිය රස්නේ වගේ. මේ තියෙන්නේ අපි හදාගත්ත ආස්මී. ඔයාලා මේ ආස්මී අසුරනකොට භාජනයේ අඩියට ඉන්දියාප්ප තට්ටුවක් තියලා ඊට උඩින් ආස්මී අසුරන්න. එතකොට යටම තියෙන ආස්මී වල තෙල් නොවැදින විදිහට තියාගන්න පුළුවන්. අපි මේ විදිහට ආස්මී ටික වහලා දවස් 3-4ක් තියන්න ඕනේ දෙවෙනි පාර වදින්න. මම දැන් ආස්මී වලට පැණි දාන්න පැණි ටික හදාගන්න තමයි යන්නේ. රතු සීනි වලින් තමයි මම පැණි ටික හදාගන්නේ. ඉස්සෙල්ලාම මම භාජනයක රත් වෙන්න තියලා ඒකට රතු සීනි ටිකක් දාලා ඒක ටිකක් කැරමල් වගේ පාට වෙනකම් හදා ගන්නවා. මේ ටිකෙන් කැරමල් පාට ගන්න. ටික වෙලාවක් යද්දි මේක දිය වෙලා හිටන් කැරමල් පාට එනවා. එතකොට අනිසින් ටිකක් දාලා වතුරක් දාලා පැණි ටික හදා ගන්නවා. දැන් හොඳට කැරමල් පාට ඇවිල්ලා තියෙන්නේ. මම මේකට උණු වතුර ටිකක් දාලා උණු වතුර ටිකෙන් දිය කර ගන්නවා අරක. ඊට පස්සේ අපි මේ සීනි ටිකත් එකතු කරගන්නවා. සීනි ග්‍රෑම් 100ක් විතර මම ගත්තා. තාම දිය වතුර වැඩි. තව ටිකක් වෙලා අපි මේක උණු කරන්න ඕනේ. දැන් නම් පැණි ටික අපේ හරියාගෙන එන්නේ. අපි හරිම පදම ඇවිල්ලාද කියලා බලන්නේ. මෙහෙම අරගෙන හිටන් උස්සපුවාම මේක අන්තිම පැණි බිඳුව වැටෙනකොට පොඩක් ඒක නූලක් වගේ චුට්ටක් ඇදෙනවා. චුට්ට වෙලාවක්. එතකොට අපි ලැබ ඕෆ් කරනවා. කරලා මේක නිවෙන්න තිබ්බහම තව චුට්ටක් මේක ඝනකම් වෙනවා. කොහොමත් අපි පැණි ටික නිවුනට පස්සේ තමයි ආස්මී වලට දාන්නේ. මේක නිවෙනකොට හොඳ ගානට මේක තව ටිකක් ඝනකම් වෙලා තියෙයි. දැන් අපි දෙවෙනි පාර ආස්මී බදින්නයි යන්නේ. මේ දවස් 3කට පස්සේ පරණ වෙච්ච ආස්මී තමයි මම දෙවෙනි පාර බදින්නේ. තෙල් එක රත් වුණාට කියලා බලන්න ටිකක් දාලා බැලුවාම පුළුවන් හොයාගන්න. දැන් රත් වෙලා. අපි දෙවෙනි පාර බදිද්දි
වැඩි වෙලා තෙල් එකේ තියන්නේ දාලා දෙපැත්ත දාලා ටක් ගාලා ගන්නවා. තව එකක් බදින්න. දැන් බලමු අපිට මේ නවන්න බැරි වෙච්ච ආස්මීක කොහොමද නමන්නේ කියලා. මේක අපි තෙලට දාපු ගමන්ම ටක් ගාලා නමලා ටක් ගාලා ගන්න ඕනේ. ඇත්තටම ඔයාලට මේ ආස්මී ඔක්කොම මේ විදිහට බැදලා ඊට පස්සේ දෙවෙනි පාර බදෙද්දි මේ විදිහට නවා ගන්න පුළුවන්. ඒ විදිහට ආස්මී හදන එක ස්ටෝර් කරනකොට ඔයාලට පහසුවෙන්ම ස්ටෝර් කරගන්න පුළුවන්. අපි දැන් පැණි ටික නිවුණාට පස්සේ ආස්මී වලට දාගන්න යන්නේ. ඔයාලට ඕන හැඩයකට දාගන්න පුළුවන්. මම පොඩ්ඩක් සිස්සැක් එකක් වගේ දාන්න කියලා හිතුවා. ඉතින් ඔයාලත් මේ විදියට ආස්මී හදලා බලන්නකෝ. කැමති නම් ලයික් කරන්න. ඉදිරියටත් මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරන්න. හැමෝටම සුබ දවසක්.